Intech dinu YouTube channel එකත් එක්ක සම්බන්ධලා ඉන්න මගේ ටෙක් යාළුවෝ සියලු දෙනාම ආදස් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් AliExpress එකෙන් කොහොමද $0.0.0ට AliExpress items කොහොමද ගෙන්න ගන්නේ ඒ වගේම ඒ හා සම්බන්ධ tricks and bug කීපයක්ම තමයි අද වීඩියෝ එකේ ඔයගොල්ලන්ට සවිස්තරාත්මකව විග්‍රහ කරලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. විශේෂයෙන්ම සඳහන් කරනවා අපේ WhatsApp group link කීපයකම link description එකේ දෙනවා. ඒ WhatsApp group වලට සම්බන්ධ වෙන්න. ඒ වගේම අපේ affiliate marketing කරන අයට ඒ link share කරන්න වෙනම group එකක් අපි හදලා දෙනවා. ඒ group එකේ link එකත් description එකේ සඳහන් වෙනවා. ඒ link වලින් අපේ group වලට සම්බන්ධ වෙන්න. ඒ වගේම මේ වීඩියෝ එකේ මුල ඉඳලා අවසාන වෙනකන් ඔයගොල්ලෝ අපිත් එක්ක රැඳී ඉන්න සිද්ධ වෙනවා. එහෙම වුණොත් තමයි ඔයගොල්ලෝ මේ බග් එක එහෙම නැත්නම් මේ ඔෆර් එක ගැන මේ $0.0ට එහෙම නැත්නම් රුපියල් 0ට කොහොමද කියන්නේ කීයක්වත් වේදම් කරන්නේ නැතුව කොහොමද items buy කරන්න කියන එක ගැන දැනගන්න අනිවාර්යයෙන්ම අපේ වීඩියෝ එකේ අවසාන වෙනකම් රැඳී ඉන්න. එහෙම වුණොත් එහෙම ඔයගොල්ලන්ට මේක හරියට තේරුම්ගෙන orders කරනවද නැද්ද කියන එකත් ඔයගොල්ලන්ටම තීරණය කරන්න පුළුවන්. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. ඊට කලින් අපි subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. online shopping mall, online business, e-learning අනේ වගේ ගොඩක් දේවල් ගැන අපේ channel එක කරහා ඕගොල්ලන්ට ලබා ගැනීමේ දැනුම ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අද අපේ මේ අලුත් tech වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මොබයිල් ෆෝන් එක තියෙනවා. ඉතින් මේ මොබයිල් ෆෝන් එකේ ඉතින් ඔයගොල්ලෝ වෙනදා වගේම AliExpress app එක download කරගන්න ඕනේ. ඉතින් මේ AliExpress app එක මම clone version එකක් විදිහට තමයි use කරන්නේ. ඉතින් මේ clone කරපු app එක තමයි මම open කරගන්නේ. ඉතින් මේ account එක අපි හදාගන්න ඕනේ ලංකාවට නෙමෙයි United States වලට. ඉතින් මේ bug එකම අපි කොරියන් South Korea වලට අදාළවත් කරා. නමුත් මේ වීඩියෝ එක අපිට publish කරන්න බැරි වුණා. මොකද ඒ bug එකෙන් ගෙනෙන orders ලංකාවට ගෙන්න ගැනීම හැකියාවක් තිබුණේ නැති හින්දා. මේ offer එක ගැන මම මුලින්ම ඔයගොල්ලන්ට පොඩි විස්තරයක් කරන්නම්. මේ offer එක ලංකාවට දෙන offer එකක් නෙමෙයි. මේක bug එකකුත් නෙමෙයි. මේ offer එක United States එහෙම නැත්නම් ඇමරිකාවට දෙන offer එකක්. මේ offer එක යටතේ අපිට items දෙකක් රුපියල් 0ට මිලදී ගැනීමේ හැකියාවක් නැහැ. ඒ කියන්නේ කිසිදු මුදලක් වැය කරන්නේ නැතුව කාඩ් එකකට ඇඩ් කරන්න නැතුව අපිට items දෙකක් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට එක item එකකට අපි මුදල් ගෙවන්න ඕනේ. එතකොට මේ items තුන අපි unpaid දාගත්තාන් පස්සේ මුදල් ගෙවන්න ඕන item එක අපි payment එක කරන්නේ නැතුව ඉතුරු items දෙකට රුපියල් 0ට අදාළ payment එක කරලා අපිට පුළුවන් මේ item එක ලබා ගන්න. මේ offer එක ගැන සඳහන් කරනවා නම් මේක ලංකාවට අයිති වෙන්නේ නැති offer එකක් කියලා මම කිව්වා. එතකොට මේ item එකට අදාළව shipping address අපි add කරද්දි දෙන්නේ United States කියන කියන්නේ ඇමරිකාවට අදාළ address එකක් තමයි දෙන්නේ. US වලට අදාළ address එකක් දෙන්නේ. එතකොට මේකේ සම්භාවිතාව probability එක 75%ක් නොලැබෙන්න පුළුවන්. නමුත් 25%ක් ලැබීමේ සම්භාවිතාවයක් තියෙනවා. මොකද මේ address එක add කරන විදිහක් මම අද ඔයගොල්ලන්ට trick එකක් කියලා දෙනවා. අන්න ඒ විදිහට ඔයගොල්ලෝ address එක add කරන්න. එහෙම වුණොත් එහෙම 25%ක සම්භාවිතාවයක් තියෙනවා ඔයගොල්ලන්ට මේ item එක ගෙදරටම ගෙන්න ගන්න. items දෙකක් රුපියල් 0ට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ trick එක මම වීඩියෝ එකේ අවසානයේ address එක add කරන තැනදී කියලා දෙන්න. ඉතින් මෙතනදී අපි ඉස්සෙල්ලම කරන්න ඕනේ මේ US වලට අදාළව අපි account එකක් හදා ගන්න ඕනේ. ඉතින් මේකදී ඔයගොල්ලන්ට Outlook account එකක් හදා ගන්න පුළුවන්. create new Outlook account කියලා internet එකේ search කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට එහෙම search කරලත් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් original Google account එකක් create කරගන්න. original Google account එකක් create කරගන්නවා නම් අපිට address වලට ඒ කියන්නේ location මොකක් select කරන්න ඕනේ නැහැ. වෙනද ඔයගොල්ලෝ Google account එකක් create කරන විදිහටම මේකෙදි Google account එකක් create කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් number verification එක කරන්න. number verification එක කරද්දී ලංකාවේ number එකකට ඔයගොල්ලෝ number verification එක කරගන්න. ඒ වගේම ප්‍රධානයි අනිවාර්යයෙන්ම කරන්න ඕනි email verification එක ඊට අමතරව number verification එක. මේ ඔක්කොම ලංකාවට අදාළව ඔයගොල්ලෝ කරගන්න. Outlook account එකක් හදන්න නම් ඔයගොල්ලන්ට පුළුවන් United States මේකදී select කරන්න Outlook account එකට අදාළ location එක විදිහට. ඊට පස්සේ යාළුවනේ ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ phone එකේ තියෙන AliExpress app එකකට ඒ account එක හරහා link වෙන්න ඕනේ. ඉතින් මම link වෙලා දෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. සාමාන්‍ය ලංකාවට අදාළ interface එක වගේම තමයි. නමුත් මේකේ 3-in-1 offer එක පෙන්නනවා. ඊට අමතරව items ගොඩක් අඩු මුදලට $0.3ට වගේ ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. home page එකට ආවම පස්සේ මම මෙතන ඔයගොල්ලන්ට පෙන්නන මෙන්න මේ arrow mark එක ළඟ තියෙන gift කියන option එක click කරගන්න ඕනේ. මේ gift කියන option එක click කරගත්තාම පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් $0.00 items කීපයක්ම තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මෙතන search කිරීමේ හැකියාවක් නැහැ. search option එකක් නැහැ මෙතන. ඔයගොල්ලන්ට තියෙන පල්ලෙහාට ගිහිල් වෙලා ඔයගොල්ලන්ට කැමති items දෙකක් මෙතනින් $0.00ට අදාළ items දෙකක් pick කරගන්න ඕනේ. ඉතින් මම මෙතන මේ වෙද්දි item කීපයක් pick කරගෙන තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මම පෙන්නන්න මොනවද මම click කරලා තියෙන items කීපය කියලා. මම මෙතන key tag එකක් ඒ වගේම Wi-Fi repeat එකක් තමයි $0.00ට add කරගෙන තියෙන්නේ. ඉතින් මම මේ ටිකම මෙතන remove කරගෙන ඔයගොල්ලන්ට මුලින් ඉඳන් කරලා පෙන්නනවා. මොකද ගොඩක් දෙනෙක් beginners ලා හින්දා. ඉතින් වීඩියෝ එකේ අවසානයේකම ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම රැඳිලා ඉන්න. එහෙම නැතුනොත් එහෙම ඔයගොල්ලෝ හරියට මේ trick එක දැනගන්න නැතුව orders කරොත් එහෙම මේ orders මොකුත් ඔයගොල්ලන්ට ලැබෙන්නේ නැහැ. ඒ හින්දා අනිවාර්යෙන් වීඩියෝ එකේ අවසානයේකම රැඳිලා ඉන්න. හරි. ඔයගොල්ලන්ට මෙතනට home page එකේ මෙන්න මෙතනට ආවම පස්සේ ඔයගොල්ලෝ බලන්න පුළුවන් free items discount items කියලා දෙකක් තියෙනවා. මෙතන free items කියන තැනින් ඔයගොල්ලෝ items දෙකක් search කිරීමේ හැකියාවක් නැහැ. කැමති items දෙකක් ඔයගොල්ලන්ට වැදගත් වේවි කියලා හිතන items දෙකක් ඔයගොල්ලෝ pick කරගන්න ඕනේ. ඉතින් මම මෙතන එක item එකක් මෙන්න මෙහෙම pick කරගන්නවා. මට ගැලපෙන එක item එකක්. මේ item එක pick කරගෙන මම මෙතනින් ආයපහු තව item එකක් select කරගන්නවා.
මම ඒ item එක විදිහට select කරගන්නවා මෙන්න මේ type C light bar එක. ඉතින් මේ light bar එකත් මම මෙහෙම pick කරගන්නවා. pick කරගත්තාන් පස්සේ ඕගොල්ලෝට බලා ගන්න පුළුවන් last step කියලා වෙලා shop one items get the all discount කියලා මෙන්න මේ වගේ message එකක් එනවා. ඊට පස්සේ අපි නිකම්ම pop up වෙනවා අපේ next page එකට discount items කියන එක. මෙතෙන්ට ගියන් පස්සේ ඕගොල්ලෝ මෙතන කැමති එක item එකක් select කරගන්න ඕනේ. ගාණ වැඩි වුණා හෝ අඩු වුණා කියලා ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. මම මෙතනින් pick කියන item එක icon එක click කරගෙන 13 Pro එකක් තියෙනවා. මගේ ඉතින් මේ 13 Pro එකට අදාළව back cover එකක් මම මෙතනින් select කරගන්නවා transparency ඒක මම add to cart කියලා click කරගෙන cart එකට add කරගන්නවා. හරි cart එකට add කරගත්තාන් පස්සේ ඕගොල්ලෝට බලා ගන්න පුළුවන් යට තියෙනවා $1.67ක් තමයි අපි pay කරන්න ඕනේ. ඒ වගේම save කරලා තියෙනවා $10.36. මේක check out කෙනෙක් ඕගොල්ලෝ click කරගන්න ඕනේ. check out කෙනෙක් click කරගත්තාන් පස්සේ දැනට ඕගොල්ලෝට මේ මගේ address එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. මම මෙතන අර හරියටම අපේ trick එකට අදාළ විදිහට හරිම address එක add කරන විදිහට තමයි මේ add කරලා තියෙන්නේ. මම මේක මෙතනින් edit deliver වෙලා මම මේක delete කරගන්නවා. හරි check out දුන්නාන් පස්සේ මෙන්න මේ වගේ interface එකක් එන්නේ. මේ interface එක උඩම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් add a new address කියලා option එක. මේ add a new address කියන option එක click කරන් පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් country region එක autom select ලා දෙන unit state වලට. මේක අපි ශ්‍රී ලංකාව වලට change කරොත් එහෙම ඔයගොල්ලන්ට මේ offer එක unvalid වෙනවා unavailable වෙනවා. ඉතින් එහෙනම් ශ්‍රී ලංකාව කියන country එකට මේ items තුන අපිට ගෙන්න ගැනීමේ හැකියාවක් නැහැ. එතකොට අපි මේ items තුන කොහොම හරි ගෙන්න ගන්න ඕනේ unit state වලට ගිහිල්ලා US වලට ගිහිල්ලා US හරහා නැවත ශ්‍රී ලංකාවට තමයි ගෙන්න ගන්න ඕනේ. හරි ඒකට තියෙන එකම විසඳුම තමයි අපි මේ address එක add කරන විදිහ හරියට address එක add කරන්න ඕනේ. ඉතින් මෙතෙන්ට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් first name and last name කියලා දෙනවා. ඉතින් මෙතෙන්ට ඔයගොල්ලෝගේ first name එකයි last name එකයි දෙන්න. ඉතින් මම මෙතන මගේ දිනුෂ ඩිල්ෂාන් කියලා දෙනවා. ඩිල්ෂාන් කියලා දීලා වෙලා මෙතන ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් address enter manually කියලා බටන් එකක්. ඉතින් මේ enter manually කියන එක මම arrow key එක පල්ලෙහාට දා ගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් street එක select කරන්න දෙනවා. ඒක අනිවාර්යයෙන්ම select කරන්න ඕනේ. ඊට පස්සේ suite unit එහෙම නැත්නම් ඒක optional විදිහට දීලා තියෙනවා. second bar එක, third bar එක state, fourth bar එක city, fifth bar එක ship code and delivery instruction කියලා final bar එක එහෙම නැත්නම් last bar එක අපිට දීලා තියෙනවා. ඒ වගේම mobile number එකක් අපිට select කරන්න තියෙනවා. හරි මම කියලා දෙන්නම් කොහොමද මේ address line ටික හරියට fill කරගන්නේ කියලා. මොකද මේ ටික fill කරන විදිහ අනුව තමයි order එක අපිට එනවද නැද්ද කියන එක depend වෙන්නේ. හරි street කියන තැනට ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම දාන්න ශ්‍රී ලංකා කියලා. ඔයගොල්ලෝ මෙතන උඩින් දාන්න ශ්‍රී ලංකා කියලා. ඒ වගේම ship to ශ්‍රී ලංකා කියලා දාන්න ඕනි ඔයගොල්ලෝ. ඊට පස්සේ මේ brackets ඇතුලේ දාලා මේ brackets වහ ගන්න ඕනි. ඊට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ඊළඟ option එක තියෙනවා. ඒක optional විදිහට තියෙන්නේ. ඔයගොල්ලෝ මේ optional කියන එක දැම්ම මොකුත් fill කරන්න යන්න එපා. ඊට පස්සේ state කියන එක අපිට state කියන එක click කරපුවම අපිට select කරන්න එකක් එන්නේ. ඔයගොල්ලෝ මෙතනින් පල්ලෙහාට ගිහිල්ලා මේ state කියන එක ටිකක් පල්ලෙහාට ගියපුවාම other කියලා එකක් තියෙනවා. ඒක select කරන්න. other කියන එක select කරාන් පස්සේ ඊළඟ option එකට එනවා city එක select කරන්න. city එක කියන එකට ඔයගොල්ලෝ ශ්‍රී ලංකා ඊට පස්සේ කමා එකක් දාලා ඉවරලා දැන් මම ඉන්නේ වයඹ පළාතට දාලා. ඒකට මම දානවා north western province කියලා. ඒගොල්ලෝ එතකොට මෙතන දෙන්න ඕනේ ඔයගොල්ලෝ හැමෝම ශ්‍රී ලංකාවනේ. ඒකට ශ්‍රී ලංකා north western province ඒ කියන්නේ ඔයගොල්ලෝගේ පළාත. ඊට පස්සේ ඔයගොල්ලෝ ජීවත් වෙන district එක. ඒකට මම ජීවත් වෙන කුරුණෑගල. ඒකට මම මෙතන කුරුණෑගල district කියලා දෙනවා. හරි ඊට පස්සේ ship code එක select කරන්න දෙනවා. මෙතන ship code එක search කරන්න දෙන. ඉතින් මම මෙතන මගේ ship code එක 60000 විදියට select කරන. ඒක ඔයගොල්ලෝ බලගන්න පුළුවන් 60000 කියන ship code එක ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ final buy විදියට අපිට තියෙනවා delivery instruction කියලා එකක් තියෙනවා. දැන් උඩම තිබ්බට ශ්‍රී ලංකා ship to ශ්‍රී ලංකා කියලා මම brackets ඇතුළේ දාන්න ඉතින් ඒ තමයි final destination එක ශ්‍රී ලංකා කියන එක තමයි දෙන්න ඕනේ. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට බලන්න දෙන්න පුළුවන් final destination ශ්‍රී ලංකා කියලා දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ship to ශ්‍රී ලංකා කියලා දෙන්නත් පුළුවන්. ඊට පස්සේ delivery instruction කියන එකට මම මෙන්න මෙතන copy කරගෙන තියාගෙන තියෙනවා. මෙන්න මේ වගේ message එකක්. මම මේ message එක ඔයගොල්ලන්ට display වෙන්න දාන්න. මේ message එක ඔයගොල්ලෝ මෙන්න මෙතන paste කරන්න ඕනේ. Do not send this to the US, send it to Sri Lanka. මේක US වලට යවන්න එපා. මේක ශ්‍රී ලංකාවට යවන්න කියලා වෙලා instruction එකේ ඔයගොල්ලෝ දාන්න ඕනේ. මේක නිකන් හරියට description එකක් වගේ. අපි description එක විදිහට තමයි මේක enter කරන්නේ. ඊට පස්සේ mobile number විදිහට ඔයගොල්ලෝ මෙතෙන්ට +94 කියන එක එහෙම නැත්නම් ධන 94 කියන එක select කරන්න ඕනේ. හැබැයි දැන් අපි ධන 94 type කරපුවම සාමාන්‍යයෙන් අපි මොකුත් දාන්නේ නැහැ නේ යාළුවනේ. ඒ කියන්නේ අපි වෙන numbers add කරන්නේ නැහැ. ධන 94 දාපම බිංදුව කියන එක අපි අයින් කරලා 76 69 අන්න එහෙම දාන්නේ. එතකොට දැන් මම පෙන්නන ඔයගොල්ලන්ට මම දානවා 70යි 14යි 17යි 496. දැන් මගේ නම්බරේ 070 14යි 17යි 496. +94 දාපු එහෙම නැත්නම් ධන 94 දාපු හින්දා බිංදුව දාන්න ඕනේ නැහැ නේ. නමුත් US වලට අදාළව අංක 10ක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනි. ඒ කියන්නේ ඒගොල්ලෝගේ නම්බරේ අංක 11ක්. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මූලට බිංදුව කියන එක දාන්න ඕනි. 70යි 14යි 17යි 496. හරි. ඊට පස්සේ අපිට පුළුවන් මේ ඇඩ්‍රස් එක සේව් දෙන්න. මේ ඇඩ්‍රස් එක සේව් දුන්නාන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් the address provided include other please update it. ඒ කියන්නේ මේගොල්ලෝ කියන මේ other කියන එක තියන්න එපා. අනිවාර්යයෙන්ම මේක අප්ඩේට් කරන්න කියලා. ඒක නමුත් mandatory නැහැ. ඒ හින්දා ඔයගොල්ලෝ පල්ලෙහාට මෙහෙම pop up වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් පළවෙනි item එක free, දෙවෙනි item එක 1.67ක් ගෙවන්න කියලා තියෙනවා. තුන්වෙනි item එක free කියලා දීලා තියෙනවා. ඉතින් මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් PayPal, add a new address, Google Pay, Venmo කියලා මෙන්න මේ වගේ option කීපයක්ම තියෙනවා.
ඉතින් මම මෙතන මේ place order කියන එක click කරගන්නවා. place order කියන එක click කරාන් පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් add new card Google Pay Venmo මෙන්න මේ වගේ ගොඩක් දේවල් කියනවා. මම මෙතන add new card කියන එක click කරගන්න. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට card එක add කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට මෙතනින් back වෙලා ඔයගොල්ලන්ගේ items ටික unpaid දාගන්න පුළුවන්. ඒ කියන්නේ card එක add කරන්න ඕනේ නැහැ. ඔයගොල්ලන්ගේ items ටික නිකම්ම unpaid list එකට යනවා. unpaid list එකට ගියන් පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන items කීපයක්ම තියෙනවා. free items දෙකක් free දෙනවා. එක item එකක් තියෙනවා මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. 1.64කට. එතකොට මේ 1.64 තියෙන item එක අපි payment එක කරන්න ඕනේ නැහැ. නමුත් මේ $0.0 තියෙන items දෙකට අපි payment එක කරලා අපිට පුළුවන් මේ item එක United States හරහා ශ්‍රී ලංකාවට ගෙන්න ගන්න. වීඩියෝ එක skip කරන්නත් එපා, end කරන්නත් එපා. තව ටිකක් තියෙනවා අනිවාර්යෙන්ම ඉන්න. හරි. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් address එක. ඉතින් මේ address එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. පල්ලෙහාට ගියන් පස්සේ දිනුෂ දිල්ෂන් 07014174696 ශ්‍රී ලංකා ship to Sri Lanka, Sri Lanka Northwestern Province, Kurunegala District, other United State. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන මේ මගේ address එක මොකුත් නැහැ නේ කියලා. ඉතින් ඒක තමයි මට ඔයගොල්ලන්ට විශේෂ සඳහන් කරන්න ඕනුනේ. මට මෙතන address එක add කරන්න බැරි වෙලා තියෙනවා. ඔයගොල්ලෝ මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට මොකද මට මෙතන address එක add කරන්න බැරි වුණා. ඒකයි මම කිව්වේ වීඩියෝ එක end කරන්න එපා කියලා. මම මෙතන account එකට ගිහිල්ලා මම මෙතන profile එකේ shipping address කියන කරනවා. මම මෙතන edit address දෙනවා. ඔයගොල්ලෝ මේ වැරද්ද දැම්ම කරන්න එපා. ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම order එක unpaid දාන්න කලින් address එක add කරද්දි මේ ටික කරන්න ඕනේ. උඩ ඔයගොල්ලෝ දාන්න ඕනේ යාළුවනේ split කියන එකට Sri Lanka brackets ඇතුලේ ඊට පස්සේ northwestern western province කියලා දාගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන කුරුණෑගල district කියලා දාගන්න ඕනේ. district කියන එක වැඩි කුරුණෑගල කියලා දාගන්න. ඊට පස්සේ optional other city කියන එකට දාගන්න ඕනේ ඔයගොල්ලෝගේ address එක. මගේ නම මාටින් මලේ හැවන්පොළ අම්බකොටේ. හරි. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම මේක දැන් ඔයගොල්ලන්ට අයපහ මුලින් ඉඳන් පැහැදිලි කරන්න address එක add කරන විදිය United States ඔයගොල්ලන්ගේ names දෙකක් දාන්න ඕනේ. first name and last name. ඊට පස්සේ එන bar එකේ address කියන එකේ first bar එකේ ඔයගොල්ලෝ ශ්‍රී ලංකා Northwestern Province කුරුණෑගල. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ රට පලාත ඊට අමතරව දිස්ත්‍රික්කය. ඊට පස්සේ ඊළඟට එන එක ඔප්ෂනල්ම තියන්න. ඒක මොකද ටයිප් කරන්න එපා. ඊට පස්සේ ඔයගොල්ලන්ට එනවා ස්ට්‍රීම් මේ ප්‍රොවින්ස් එකක් සිලෙක්ට් කරන්න. ඒ ප්‍රොවින්ස් එක කියන එකට අදර් දෙන්න. ඊට පස්සේ සිටි එක සිලෙක්ට් කරන්න එනවා. සිටි එක සිලෙක්ට් කරන්න එන තැනට ඔයාගේ ඇඩ්‍රස් එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ ship code එක දෙන්න. ඊට පස්සේ do not send this to the US, send it to Sri Lanka කියන එක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝගේ නම්බර් එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ save දෙන්න. save දීලා ඔයගොල්ලන්ට පුළුවන් අර විදිහටම item එක unpaid දාගන්න. එතකොට ඔයගොල්ලෝගේ ඇඩ්‍රස් එක හැදලා තියෙන ශ්‍රී ලංකා Northwestern Province කුරුණෑගල මාටින් මලේ හැවන්පොළ අඹකොටේ අද United States 60000 කියලා තමයි පෙන්වන්නේ. එතකොට කිසිම ගැටලුවක් නැහැ. ඔයගොල්ලන්ට මේ item එක United States ගිහිල්ලා ආයපහුව ලංකාවට එන්න දෙන සම්භාවිතාව ටිකක් වැඩි. ඉතින් එතකොට කෙනෙක්ට ගැටලුවක් එන්න පුළුවන්. ඇයි අපි මේක දාන්නේ? මේක එන්නේත් නැහැ. ලොකු සම්භාවිතාවකුත් නැහැ කියලා. නමුත් යාළුවනේ ඇත්තටම ලොකු සම්භාවිතාවයක් නැති වුණාට මේක ලංකාවට අපේ කාඩ් එකෙන් සල්ලි කැපෙන්නේ නැහැ. ඉතින් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙතන 2pay කියන එකට ගිහිල්ලා ඉවරලා මම මේ 0.0 තියෙන එක සිලෙක්ට් කරනවා. payment method එකක් සිලෙක්ට් කරන්න දෙනවා. මෙතනින් අපිට බලා ගන්න පුළුවන් payment එක නිකම්ම වුණා. payment successful. එතකොට අපේ කාඩ් එකක් මේකට ඇඩ් කරේවත් නැහැ. කාඩ් එකක් මේක දැක්කෙත් නැහැ. ඔටෝම නිකම්ම payment successful වුණා. මම ඔයගොල්ලන්ට පෙන්නනවා. ඊට පස්සේ මම අයපහුව සිලෙක්ට් කරගන්න යාළුවනේ මේ තව 0.0 තියෙනවා මගේ අර ලයිට් බාර් එක. මේකත් මම pay now කියන එක දෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒකත් payment method ඔටෝම payment successful වෙනවා කියලා message එක ආවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් payment begin verified මේ order paid. Your order is now begin proceed කියලා පෙන්නනවා. ඉතින් මෙන්න මෙහෙම යාළුවනේ. ඉතින් අපිට අපේ කාඩ් එකක්වත් මේකට ඇඩ් කරෙත් නැහැ. අපි මොකුත්ම item අපේ address එකත් fake address එකක් මෙතන දීලා තියෙනවා. මොකද අපේ ඇත්තම address එක නෙමෙයි. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ දවසට එක app එකකින් orders දෙක තුනක් දාලා බලන්න. මොකද අපේ account එකෙන් සල්ලි කැපෙන්නෙත් නැති හින්දා. ආවොත් එහෙමයි නාවොත් ඒත් එහෙමයි. මොකද අපෙන් කිසිම දෙයක් මේකට ගිහිල්ලා නැහැ. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනින් ඔයගොල්ලන්ට අවශ්‍ය නම් මම අර කලින් කිව්වා වගේම address එක edit කරන්න පුළුවන්. ඉතින් මෙතන address එක edit කරද්දී අපි ship code එක edit කරන්න බෑ. ඊට පස්සේ අර optional විදිහට දෙන්න තිබ්බේ ඒක edit කරන්න බෑ. අපිට edit කරන්න පුළුවන් අපේ address එක විතරයි. address එක විදිහට දාන්න පුළුවන් අර ශ්‍රී ලංකා Northwestern Province කුරුණෑගල කියලා මම කිව්ව උඩම line එක change වෙන්න ඕනේ කියලා. අන්න ඒ විදිහට තමයි වෙන්න ඕනේ. ඉතින් මේක තමයි සරලව මට ඔයගොල්ලන්ට සඳහන් කරන්න ඕනි උනේ. ඉතින් මේ order එක ඔයගොල්ලොත් මේ offer එක ඔයගොල්ලොත් මේ විදිහට try කරලා බලන්න. සමහර වෙලාවට එන්න පුළුවන්, සමහර වෙලාවට නොඑන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලොන්ගෙන් සතයක්වත් කැපෙන්නේ නැහැ. ආවොත් එහෙම නාවොත් එහෙම. ඉතින් මම හිතනවා වීඩියෝ එක ඔයගොල්ලන්ට මුලින්දම හොඳට තේරෙන්න ඇති කියලා. මොනවාට ගැටලු තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාන්න පුළුවන්. ඒ වගේම අපි WhatsApp group වලට සම්බන්ධ වෙන්න. මම WhatsApp group එකේ නිතර update කරනවා මේ address එක change කරන්න ඕනේ කොහොමද කියලා වීඩියෝ එකේ නොතෙන්නේ කෙනෙක් ඉන්නවනම් අනිවාර්යයෙන්ම අපේ group වලට සම්බන්ධ වෙලා අපිව mention කරලා අහන්න අපි අනිවාර්යයෙන්ම reply කරනවා. එහෙනම් මේ වගේ අලුත් bug එකකින් අලුත් offer එකකින් නැවතත් දවසක හමු වෙමු. එතකම් මගේ tech කැලු සිල් දනාට සුබ දවසක්.